හායි කොහොමද ඔයාලට මං අද ඔයාලට පෙන්වන්න යන්නේ ඩෙන්මාර්ක් වල කෝච්චි ගැන විස්තර ටිකක්. ඉතින් ටිකට්ස් ගන්න පුළුවන් ඔන්ලයින්. එහෙම නැත්නම් ස්ටේෂන්ස් වල තියෙන මේ මැෂින් එකේ. එහෙමත් නැත්නම් මේ පේන කාඩ් එක යූස් කරලා ට්‍රැවල් කරන්න පුළුවන්. මේ කාඩ් එකට සල්ලි දාගන්න පුළුවන් ඔන්ලයින් පේ කරලා හරි. එහෙම නැත්නම් මේ පේන මැෂින් එකෙන් හරි. මේවා තියෙන්නේ රේල්වේ ස්ටේෂන් එකේමයි. එහෙනම් අපි දැන් කෝච්චියට යමු. මේකෙන් තමයි චෙක් ඉන් වෙන්න තියෙන්නේ. ඕකේ, දැන් මේක පෙන්නනවා වැඩි හිටියෝ එක්කෙනයි කියලා. ඒතර මේකෙන් පුළුවන් අපිට දෙතුන් දිනක් අරන් යනවා නම් එකතු කරන්න තව අවුරුද්දක දෙන්න. මේවා වලින් නගිනකොට වීල්චර් එකේ යන එකත් නගින ලේසියෙන් තමයි හදලා තියෙන්නේ. යාලා ගැනත් හිතනවා. මම දන්නේ ලංකාවේ එහෙම ෆැසිලිටිස් තියෙනවද කියලා ට්‍රේන් එකේ. දැන් මං ඉන්නේ කෝච්චිය ඇතුලේ. අපි එහෙනම් බලමු කෝච්චිය ඇතුලේ මොනවගේද කියලා. ඉතින් ඔකම තමයි සීට්ස් තියන්නේ. ඊට පස්සේ තියෙනවා සයිකල්ස් නවත්තන්න පුළුවන් තැන්. මේ කෝච්චිය ඇතුලේ හරිම පිරිසිදුයි. ඒක බැලුවම පේනවනේ. මේ තියෙන්නේ හෑන්ඩ් සැනිටයිසර් එකක්. මේ දොරේ ලියලා තියෙන නිල් පාටට අපේ ලංකාවේ කෝච්චි වල යන අයට නම් වැදගත්ම දෙයක්. මොකද්ද? ඒ තමයි ඉස්සෙල්ලාම එළියට ඊට පස්සේ ඇතුළට. හරිනේ ඉතින්. එතකොට ඔක්කොමල්ලව පෙරලගෙන නගින්න අය බහින්න අය ඕනේ නෑනේ. නරකද ඕගොල්ලොත් මේ විදියට පුරුදු වුණා. ඉස්සෙල්ලාම බහින අයට බහින්න දීලා ඊට පස්සේ නගින අය නගින්න. තව පොඩ්ඩෙන් අමතක වෙනවා. දොර ළඟ මේ විදියට තිබුණේ කෝච්චිය කොයි ස්ටේෂන්ස් වලද නවත්තන්නේ කියලා. මම දැන් වැඩට යන ගමන් උදේම නැගිටලා කෝච්චිය 6:40 ගානට තමයි ගන්නෙ. විනාඩි 45ක් විතර කෝච්චිය යනවා. මම අර ඔයාලට පෙන්නපු කාඩ් එක පෙන්නපු විදිහට ස්කෑන් කරලා තමයි කෝච්චියට එන්න ඕනේ. 100ට ගානක් අඩු වෙනවා කාඩ් එක පාවිච්චි කරලා යනකොට. ඒකෙත් මාසෙටම එක ගත්තොත් තවත් අඩු. මේගොල්ලෝ charge කරන්නේ zones ගන්නට. ඒ කියන්නේ මෙහි ඩෙන්මාර්ක් වල හැම සිටි එකකම හැම තැනම තියෙනවා zones. ඒකට ඒ zone එකක දුරට තමයි charge කරන්නේ. කාඩ් එකෙන් යනකොට සාමාන්‍යයෙන් ක්‍රෝන් 10ක් විතරයි තමයි වෙන්නේ. සමහරවිට කෝච්චිය යනකොට තියෙන එක එක ඔෆර්ස්. ඒ කියන්නේ අපි හිතමු ගොඩාක් දුර යන්න ඕනේ කියලා. ඒ යනකොට තියෙනවා ඔරෙන්ජ් ටිකට් කියලා ටිකට් එකක්. ඒක ගොඩක්ම අඩුයි. සාමාන්‍යයෙන් 700 ගානක් විතර වෙන ටිකට් එක ක්‍රෝන 200 ගානට වගේ ගන්න පුළුවන්. ගොඩක් කල් තියා ගත්තොත්. හැබැයි ඉතින් මේ ටිකට් එක මාරු කරන්න එහෙම බෑ. මේ හැම ටිකට් එකක්ම ඔන්ලයින් ගන්න පුළුවන්. කෝච්චිය යන්න පැය භාගයකට විතර කලින් වෙනකම් මාරු කරන්න පුළුවන් අනිත් ටිකට් එක. ඉතින් මේ කෝච්චියේ ටොයිලට්ස් එකක් තියෙනවා, Wi-Fi තියෙනවා, ෆෝන් එක charge කරගන්න තියෙනවා. ඉතින් ඒකේ කෝච්චිය කොහෙද යන්නේ කියලා. තව හැම ස්ටේෂන් එකකින් ස්ටේෂන් එකටම තියෙනවා ඊළඟට එන්නේ මේ ස්ටේෂන් එක කියලා. කියන්නේ Danish වලින්. කෝපන් එකෙන් කිට්ටු වෙනකොට එයාපෝට් එකේ කිට්ටුවද වගේ නම් කියනවා කොහෙද යන්නේ කියලා ඉංග්‍රීසි වලින්. Danish තේරෙන්නේ නැති කෙනෙක්ට නම් කෝච්චි ස්ක්‍රීන් එකක් තියෙනවා. ඒකේ දානවා නවත්තන්නේ කොතනද ඊළඟට එන්නේ මේ ස්ටේෂන් එක එහෙම කියලා. ඉතින් අර කාඩ් එක ස්කෑන් කරලා කෝච්චියට නැග්ගම ස්කෑන් කරලා බලනවා ඔයා චෙක් ඉන් වෙලාද කියලා. ටිකට්ස් චෙක් කරනවා. ට්‍රැවල් කරද්දී එක කෝච්චියකින් තව කෝච්චියකට මාරු කරනවා කියනකොට එතකොට ඔයා කරන්න ඕනේ චෙක් ඉන් පොයින්ට් එකකින් චෙක් ඉන් වෙලා ඊළඟ කෝච්චියට නැගිටි ආයෙත් චෙක් ඉන් වෙන්න ඕනේ. ඊට පස්සේ ගමනේ ඉවර වුණාම තමයි චෙක් අවුට් වෙන්නේ. ඊට පස්සේ තමයි ඔයාගේ කාඩ් එකෙන් charge වෙන්න ගන්න. ඒ වගේම ඇප් එකක් තියෙනවා ඒ කාඩ් එකට. අපිට හැමතිස්සෙම ගිහින් බලන්න පුළුවන් අපි කොහෙද ගියේ ඒ වගේම කීයක් වියදම් වෙනවද කියලා. හැබැයි මට නම් හරියට අමතක වෙනවා ඕක චෙක් අවුට් වෙන්න. ඊට පස්සේ එන වගේ ක්‍රෝන 25ක් කැපෙනවා. ඉතින් 25ක් හෝ 50ක් මට හරියට මතක නැහැ. ඉතින් ඒක කැපෙන්න කලින් වෙනම ඇප් එකක් තියෙනවා. ගෙදර ආවට පස්සේ මතක් වුණොත් තාම මම චෙක් අවුට් වුණේ නැහැ කියලා. ඒ ඇප් එක හරහා චෙක් අවුට් වෙන්න පුළුවන්.
මෙහි කෝච්චි වල තියෙන ලොකුම වෙනසක් තමයි ඇත්තටම කෝච්චි වල ඉන්න මිනිස්සුන්ගේ දැන් අපේ ලංකාවේ ට්‍රේන් එකක් ගත්ත හැමතැනම පලිකුඩු ඇඳලා කපලා ජරා කරලා තියනවානේ. හැබැයි මෙහි මිනිස්සු කොහොම කරන්නේ මම දැකලා නැහැ. එහෙම කරනවා එහෙම කරන මෝඩ කට්ටියක් ඉන්නවා ඉතින්. ඔයා එහෙම කරනවා නම් මෝඩයි කියලා තමයි කියන්නේ. බලන්නකෝ මං කිව්ව බොරුද කියලා මෙයාගේ ජරාව පලිකුඩු ඇඳලා නැහැ. තව දෙයක් තමයි මේ කෝච්චිය හිටගෙන යනවා හරිම අඩුයි. කෝපන්හේගන් කියන්නේ කැපිටල් එක පැත්තේ නම් ඉතින් එහෙම හිටගෙන යන වෙලාව තියෙනවා ටිකක්. හැබැයි ලංකාව වගේ සමන් පැක් කරලා වගේ එහෙම ඉර වෙලා නම් මම දන්නේ එහෙම තියනවාද කියලා. මම නම් එහෙම ගිහින් නැහැ. මම කෝපන්හේගන් කීප පාරක්ම ගිහින් තියෙනවා. හැබැයි එහෙම අර ලංකාවේ පස්වල කෝච්චි වල යනවා වගේ ඇඟිල්ලක් ගහන්න බැරුව එහෙම යන්නේ නැහැ. මේ ෆුට්බෝඩ් එකේ කවුරුත් යන්නේ නැහැ. දොරවල් වහගෙන කෝච්චි යන්නේ. මේකේ කැමරා එහෙම ට්‍රයි කරලා තියෙනවා. ඒකෙන් සිකියුරිටි එකත් හොඳයි. දවසක් මගේ යාළුවාගේ බෑග් එක අමතක වෙලා. එයා කෝල් කරලා කියලා තියෙනවා මම එහෙම නැති වුණා බෑග් එක. පස්සේ ආට කියලා තියෙන බෑග් එක තියෙනවා ඔයා ගෙනියන්න එන්න කියලා. පස්සේ එයා ගිහින් බෑග් එක අරගෙන හොරකම් කරනවා හරිම අඩුයි. අවදාක් බයිසිකලේ අරගෙන කෝච්චිය යන්න පුළුවන්. ඒකට වෙනම සෙක්ෂන් එකක් තියෙනවා. හැම සෙක්ෂන් එකකම මේ බයිසිකල් එකගෙන යන්න බෑ. බයිසිකල් එකට වෙනම ටිකට් ගන්නත් ඕනේ. ඔයාලා දැක්කම මාක් කරලා තියෙනවා බයිසිකල් එක නැත්තම් පුළුවන්. ඩෙන්මාර්ක් කියන්නේ බයිසිකල් එක හරිම ප්‍රසිද්ධ අතක්. බයිසිකල් ට්‍රැක්ස් වෙනම තියෙනවා. බයිසිකල් වලට විතරක් නෙවෙයි ට්‍රේන් එකේ චුටි බවුත් තියෙනවා. ටොයිලට්ස් එහෙමත් ලංකාවේ ටොයිලට්ස් වලට වඩා ඉතින් ඇත්තටම පිරිසිදුයි. ඉතින් ඒකට හේතුව මේ ලංකාවේ සුද්ධ කරන්නේ නැති එක නෙවෙයි කියලා මම හිතන්නේ. මිනිස්සු දිහා මේක ජරා කරලා ඉනවනේ තමන් ගැන විතරයි හිතන්නේ. හැබැයි මෙහි එහෙම නෑ. ගොඩක් දුරට. මම ඊළඟ ස්ටේෂන් එකේ බහිනවා. ඉතින් ටික තමයි මට කෝච්චිය ගැන කියන්න තියෙන්නේ. ඉතින් මේ වීඩියෝ එක ගැන ඔයාලා මොකද හිතන්නේ කියලා පහලින් කමෙන්ට් කරන්න. ඒ වගේම රට හදන්න කලින් අපි හැදමු කියලා කිව්වනේ. ඒකට ඔයාලා එකඟද? ඔයාලගේ අදහසත් කමෙන්ට් කරන්නකෝ. ඉතින් එහෙනම් අලුත් වීඩියෝ එකකින් හම්බ වෙනකම් පරිස්සමින් ඉන්න. බයි.